JVP NPP ආණ්ඩුවට මේ සැප්තැම්බර් මාසෙ වෙනකොට අවුරුදු දෙකක් කාලය සම්පූර්ණ වෙනවා. මේ අවුරුදු දෙක ඇතුළත ආණ්ඩුව මේ රටේ ජනතාවට දුන්න පොරොන්දු ඉෂ්ට කරාද කියලා ආපහු හැරිලා සමාලෝචනයක් කරන්න හොඳ කාල සීමාවක් උදා වෙන්නේ. මොකද ඕනම ආණ්ඩුවකට මුල් වසර දෙක තමයි ඒගොල්ලෝගේ මදු සමය ගත කරන කාලය හැටියට සැලකන්නේ. ඕනම ආණ්ඩුවක් තමන් බලයට පත් වෙලා මුල් වසර දෙක ඇතුළත තමන් ප්‍රතිපත්ති ප්‍රකාශනයක් කරා රට කියපු ඒ කරුණ ක්‍රියාවට නැංවීමට මූලික පියවර ටික ගන්නේ ඒ කාල සීමාවේ. ඒ වගේම ඕනම ආණ්ඩුවක් තමන් ජනතාවට කියපු දේවල් ඉටු කරන්න මූලික පියවර ගන්නේ ඒ කාල සීමාවේ. නමුත් මේ ආණ්ඩුව ඒ පොරොන්දු ඉටු කරන්නත් ප්‍රතිපත්ති ප්‍රකාශනයේ සඳහන් කාරණා ඉටු කරන්නත් ක්‍රියා කරලා තිබෙනවද කියලා නැවත වතාවක් හිතලා බලන්න ජනතාවට දැන් අවකාශය උදා වෙලා තිබෙනවා. මොකද ආණ්ඩුවේ කාලය අවුරුදු දෙකක් ගත වෙනකොට ඊළඟට ආරම්භ වෙන්නේ ආණ්ඩුවේ කාලයේ අවසන් වෙන යුගය. ඉතින් අපි දන්නවා මේ රටේ ජනතාව ආණ්ඩුව කියපු දේවල් පිළිබඳව හොඳ අවධානයකින් ඉන්නවා. විශේෂයෙන්ම මිනිස්සු හිතුවා විශාල සිස්ටම් චේන්ජ් එකක් ඇති කරයි කියලා. ඒක තමයි පළවෙනි දේ. නීති ආධිපත්‍ය ශක්තිමත් කිරීම, ඒ වගේම මේ පරිපාලන ක්‍රමවේදය කාර්යක්ෂම කිරීම, හොරකම සහ දූෂණය සම්පූර්ණයෙන්ම නැවතීම, ඒ වගේම ඊට අදාළ අනිකුත් කාරණා පමණක් නෙවෙයි. මේ රටේ ජනතාවගේ ජීවන බර සැහැල්ලු කිරීම, ඒ වගේම මිනිසුගේ ආදායම් වැඩි කිරීම, ණය බරින් මිනිස්සු නිදහස් කිරීම, මේ වගේ ගොඩක් කාරණා කිව්වා. අවාසනාවට වගේ මේ වසර දෙක ඇතුළත ආණ්ඩුව ඒ සියලු දේවල් කරන්න අසමත් වෙලා තිබෙනවා. ඒ කොච්චරද කියලා කියනවා නම් දැඩි පීඩනයක මේ රටේ ජනතාව ඉන්නේ, දැඩි අසහනයක ඉන්නේ. ඒ වගේම රටේ පරිපාලනය විශාල ලෙස බිඳ වැටෙමින් තිබෙනවා. ඒත් එක්කම දුන්නු පොරොන්දු යලි කොච්චර සිහිපත් කළත් දැන් ඒවා අමතක කරමින් ඒගොල්ලෝ වෙනත් ආකාරයක පරණ පුරුදු ගමනක් යන්න ආරම්භ වෙලා තිබෙනවා. ඒ නිසා මිනිසුන්ගේ දැඩි අසහනයක් ගොඩනැගිලා තිබෙන බව අපි කවුරුත් පිළිගන්න ඕන. ඒ නිසා සමගි ජන බලවේගය යටට අපි තීරණය කළා ආණ්ඩුව ආරම්භ කරලා දැනට අවුරුදු දෙකක් සම්පූර්ණ වීම සිදු වෙලා තිබෙනවා. ඒ නිසා ලබන සැප්තැම්බර් මාසයේ අන්තිමට අපි දිවයින පුරාම මේ රටේ ජනතාව දැනවත් කරන ව්‍යාපාරයක් ආරම්භ කරන්න තීරණය කරා. ඒක තමයි අපි පෙරමග චාරිකා කියන වැඩසටහන. මේ පෙරමග චාරිකා වැඩසටහනේ මූලිකම අපේක්ෂාව කාරණා දෙකක්. එකක් තමයි අපි බලාපොරොත්තු වෙනවා සැප්තැම්බර් මාසයේ අන්තිම සතියේ දින දෙකක් මේ රටේ ඡන්දපොළ මට්ටමින් ජනතාව මුණ ගැහෙන, ජනතාවට කරුණ කියන, ජනතාව ළඟට යන වැඩපිළිවෙලක් කරන්න. ඒකෙන් අදහස් කරන්නේ සමගි ජන බලවේගය මේ රටේ ජනතාව ළඟට ලං කිරීමේ ව්‍යාපාරයක් ඇති කරන්න. ඒගොල්ලෝ දැනවත් කිරීමේ ව්‍යාපාරයක් ඇති කරන්න. ආණ්ඩුවේ අසාර්ථකම, හොරකම, දූෂණය හා වංචාව මේවා පිළිබඳව ජනතාවට කරුණු කියන වැඩපිළිවෙලක් ඇති කිරීම තමයි මේකේ පළවෙනි අපේ අරමුණ. දෙවෙනි අරමුණ තමයි අපි ඒ හරහා බලාපොරොත්තු වෙනවා දසලක්ෂයක් සමාජිකයන් සමගි ජන බලවේගයට එකතු කරන්න. අපි බලාපොරොත්තු වෙන්නේ ඡන්දපොළ මට්ටමින් ඉලක්ක කරලා තිබෙනවා ඡන්දපොළකින් සමාජිකයන් 100 දෙනෙක් බඳවා ගැනීමේ නව වැඩපිළිවෙලක් ආරම්භයක් හැටියට කරන්න. ඒ කිව්වේ දසලක්ෂයක් සමාජිකයින් බඳවා ගැනීමේ දැවැන්ත මෙහෙයුමක් අපි සැප්තැම්බර් මාසයේ ආරම්භ කරනවා. එතනින් අපි අලුත් ගමන අපි ආරම්භ කරන්න බලාපොරොත්තු වෙනවා ආණ්ඩුවට එරෙහිව ඊළඟට ගන්න ක්‍රියාමාර්ග, ඒ වගේම ආණ්ඩුවට එරෙහිව ජනතාව ඒකරාශී කරන ව්‍යාපාර, ඒ වගේම මේ ආණ්ඩුව කෙරෙහි කලකිරලා ඉන්න සියලු දෙනා ඒකාබද්ධ කරගෙන අනුගමනය කරන ක්‍රියාමාර්ග සහ පියවර අපි එතනින් පසු ආරම්භ කරන්න සැලසුම් කරලා තියෙන බව අපි දැනුම් දෙන්න කැමතියි. ඒ නිසා අපි මේ රටේ ජනතාවට කියන්න කැමතියි මේ ආණ්ඩුවේ පළමු වසර දෙක අසාර්ථකයි. ඒ වගේම ජනතා අපේක්ෂාවන් ඉටු කරන්න ආණ්ඩුව අසමත් වෙලා තිබෙනවා. කෙටියෙන් කියනවා නම් ආණ්ඩුව ෆේල්. ඒ නිසා මේ ආණ්ඩුව ගෙදර ඇවීමේ මූලික ව්‍යායාමය අපි ආරම්භ කරන්න යන්නේ සැප්තැම්බර් මාසයේ පෙරමග චාරිකා මේ වැඩසටහන හරහා. ඒක අපි දීප ව්‍යාප්තව ලංකාවේ හැම ඡන්ද මධ්‍යස්ථානයකම එකවර ක්‍රියාත්මක කරන්න සැලසුම් කරලා තියෙනවා. ඒ නිශ්චිත දින දෙක තුල මේ රටේ ජනතාව පාරට බැහැලා, ගෙවල් වලට ගිහිල්ලා, ගම් වලට ගිහිල්ලා ජනතාව දැනවත් කිරීම සිදු කරයි. ඒක තමයි අපි මූලික වශයෙන් ආරම්භ කරන්න තියෙන ජාතික ව්‍යාපාරය. පෙරමග චාරිකා කියලා කියන වැඩසටහන ජාතික මෙහෙයුමක්. ඒ වැඩසටහන අපි ආරම්භ කරනවා. ඊට පෙර අපි බලාපොරොත්තු වෙන මේ මාසයේ 22 23 අනුරාධපුර දිස්ත්‍රික්කයේ ආවරණය වන පරිදි
ඡන්දපල මට්ටමින් ජනතාව දැනවත් කරන තවත් ව්‍යාපාරයක් ආරම්භ වෙනවා. ඒකෙන් අපි අපේක්ෂා කරන්නේ ඡන්දපලවල් 600කට ආසන්න ප්‍රමාණයක ජනතාව දැනවත් කරන කුඩා ප්‍රමාණයේ ජනහමු 600ක් සංවිධානය කරලා තිබෙනවා. ඒතර ඒකේ සංවිධාන කටයුතු දැනටමත් සිදු වෙමින් තිබෙනවා. ඒ වෙනුවෙන් ලංකාව පුරාම ඉන්න අපේ සංවිධායකවරු සහ മന്ത്രിවරුන් සහ ප්‍රධානීන් ඒ අවස්ථාවට සහභාගී වෙනවා. ඒක කරන්නේ මේ මාසේ 22 සහ 23 ඒක අගෝස්තු 22 සහ 23 අනුරාධපුර දිස්ත්‍රික්කයේ කේන්ද්‍ර කරගෙන මේ වැඩසටහන ඡන්ද මධ්‍යස්ථාන මට්ටමින් ක්‍රියාත්මක වෙනවා. මේකෙන් සිදු වෙන්නේ මූලික වශයෙන්ම ඡන්දපොළ මට්ටමින් ක්‍රියාකාරීන් එක රාශි කරලා ඒ වගේම පෞද්ගලික ඡන්දදී අපිට එක නොහිටපු කණ්ඩායම් එකතු කරගෙන ඔවුන් දැනවත් කිරීමේ රැස්වීම් මාලාවක් සංවිධානය කරන්න දැනටමත් සංවිධානය කරලා තිබෙනවා. ඉතින් මේ මූලික වැඩපිළිවෙල දෙක අපේ පක්ෂයේ හැටියට ප්‍රධාන වශයෙන් ක්‍රියාත්මක වෙනවා. අනිත් දැනවත් කිරීම හා අනිත් ක්‍රියාකාරකම් වලට අමතරව කියන එක ඔබතුමාලා දැනවත් කරන්න කැමතියි. අනිත් වැදගත්ම කාරණාව තමයි ආණ්ඩුව හරියට මේ බීරි අලින්ට වීණා වාදනා කරනවා වගේ. මොකද ගොවි ජනතාව දැන් මාස ගණනාවක් තිස්සේ ඔවුන්ගේ මූලික ප්‍රශ්න ගැන දිගින් දිගටම විරෝධය දක්වනවා. හැබැයි ආණ්ඩුව ඒකට ප්‍රතිචාර දක්වනවද? ආණ්ඩුවේ ප්‍රතිචාරය පිළිබඳව ගොවි ජනතාව සෑහීමකට පත් වෙනවද? නැහැ. මොකද හේතුව දැන් මාස ගණනාවක් තිස්සේ ගොවීන්ගේ මූලිකම ඉල්ලීම තමයි වී ගොවියන් විශේෂයෙන් ඔවුන්ගේ වී සඳහා සාධාරණ මිලක් දෙන්න. ඒ වගේම මිලදී ගැනීම සඳහා විධිමත් වැඩපිළිවෙලක් ඇති කරලා දෙන්න. මේ කාරණා දෙක මුල් කරගෙන දිවයින පුරා හැම ගොවි ජනපදයකම මම දැක්කා විශාල උද්ඝෝෂණ විරෝධතා ඒ වගේම ආණ්ඩුවට ඇහෙන්න ඔවුන් විවිධ ක්‍රියාකාරකම් කරනවා. නමුත් මොකද ආණ්ඩුවේ උත්තරේ? ආණ්ඩුව වරක් කිව්වා අපි අහවල් දවසේ සිට ලංකාව පුරාම ගොවි ජනපද ව්‍යාපාරවල වී ඒගොල්ලෝ සහතික කරපු කිලෝවක් 120 බැගින් මිලදී ගන්න සූදානම් කරනවායි කියලා. හැබැයි තාමත් ඒ වැඩ පිළිවෙල ක්‍රියාත්මක වෙනවද? සමහර තැන්වල ක්‍රියාත්මක වෙනවා ඇති. හැබැයි බහුතරයක් ප්‍රදේශවල ගොවි ජනතාව කියන එක අසාර්ථකයි. ඇයි? වී ගබඩා ආණ්ඩුවේ මැදිහත් වීම වී ගබඩා විවෘත කිරීම තාමත් හුඟක් තැන්වල සිදු වෙලා නැහැ. සමහර තැන්වල ගබඩා විවෘත කරලා තිබුණත් ඒ ගබඩාවල ගැනීමේ ධාරිතාවය බිඳ වැටිලා වී ගන්න බෑ. ඇත්තටම ආණ්ඩුවක් සියලුම වී මිලදී ගන්නේ නැහැ. හැබැයි මේකේ මූලික අරමුණ තමයි ආණ්ඩුවේ මැදිහත් වීම හරහා ගොවීන්ට ස්ථාවර මිල සහතික කර දීම. එතකොට පුජ්‍යලිකාංශයත් එතන තල්ලු කිරීම තමයි මූලිකම අරමුණ. අද පුජ්‍යලිකාංශයේ මෙහෙයවීම සඳහා නැත්තම් පුජ්‍යලිකාංශයේ මේ ක්‍රියාදාමයට අවතීර්ණ කර ගැනීම සඳහා ආණ්ඩුව මොකක්ද කරන්නේ? ආණ්ඩුව මුකුත් නැහැ. අපි අහන කුෂිකාර්ම ඇමතිවරයාගෙන්, කුෂිකාර්ම නියෝජ්‍ය ඇමතිවරයාගෙන්, ඒ වගේම ආණ්ඩුවේ මැති ඇමතිවරුන්ගෙන් මේ සඳහා මැදිහත් වීමක් තියනවද? නැහැ. මොකද ගොවි ජනතාව තමයි මේ ආණ්ඩුව බලයට පත් කරන්නත් මූලික වශයෙන් මැදිහත්ව ක්‍රියා කරමින් විශාල සහයෝගයක් ලබා දුන්නේ. මතකනේ ඒ කාලේ කුෂිකාර්ම ඇමති ලාල් කාන්තලා ඒ වගේම නියෝජ්‍ය ඇමතිවරු නාමල් කරුණාරත්න මේ ගොල්ලෝ වෙල් වලට බැහැලා කුඹුරු වලට බැහැලා කියපු කතා. ඒ වගේම ගොවීන්ගේ කරපිට නැගගෙන කුඹුරු වල බැහැලා මඩ නාගෙන ඔවුන් කිව්වේ ගොවීන් රජ කරන්න ක්‍රියා කරනවා කියලා. හැබැයි දැන් ගොවීන්ට අපහාස කරමින් ඉන්නවා. මම දැක්ක ලාල් කාන්ත කුෂිකාර්ම ඇමතිවරයා කියනවා වී නිෂ්පාදනය ධාරිතාවය අස්වැන්න වැඩි කරගන්න බැරි නම් අක්කරයකට බුසල් 120ක් එහෙනම් ගොවිතැන අතහරින්න කියනවා. ඒතර ගොවිතැන අතහරින්න කියලා කියන්නේ මේ රටේ සම්ප්‍රදායිකව මේ රටේ කුෂිකාර්මාත්‍ය මූලික වෙච්ච ආර්ථිකය කන පිට හරවන්න. දැන් එහෙම පුළුවන් නම් ඒක කරන්න පුළුවන් නම් හොඳයි. ගොවින්ට ඊට වඩා ආදායමක්. හැබැයි අපි මතක තියාගන්න කාරණාවක් තියෙනවා. ගොවිතැන වෙනුවෙන් මේ ආණ්ඩුව ඵලයට පත්වලා මේ වසර දෙක ඇතුළත එක අක්කරයක් වැඩි දියුණු කරලා නැහැ. ඒ කුඹුරු වැඩි කරලා කුෂිකාර්මාන්තය සඳහා පහසුකම් ලබා දීලා ජලය ලබා දීලා ඒ ඉඩකඩ ලබා දීම වෙනුවෙන් සම්පූර්ණයෙන්ම වැඩ කරලා තිබෙන්නේ ඉවකට හිටපු හැම ආණ්ඩුවක්ම. විශේෂයෙන් මේකේ සඳහන් කරන්න ඕනේ මහාමාන්‍ය ඩී.එස්. සේනානායක මැතිතුමාගේ ඉඳලා ජේ.ආර්. ජයවර්ධන ගාමිණී දිසානායක මේ මැති ඇමතිවරු එදා හදපු ඒ ගොවි ජනපද ව්‍යාපාර මහවැලි ව්‍යාපාරය වගේ දේවල් නොතිබුණා නම් මොකක්ද සිදු වෙන්නේ? අද කන්න අපිට හාල් ටික නැති වෙනවා. බත් ටික කන්න. ඉතින් ඒ தত্ত্বය වැඩි දියුණු කරලා මේ රට ස්වයංපෝෂිත තත්වයකට ගෙනාවට පස්සේ අඩු ගානේ ඒකයි ඊළඟ අධ්‍යයන තමයි කුෂිකර්මාන්තය වාණිජ තත්ත්වයට පරිවර්තනය කිරීම සඳහා නවීන
තාක්ෂණය ලබා දීම ගොවීන්ට ඒ වගේම ආදායම් වැඩි කරගන්න උඩ උදව් වීම. එහෙම නැත්නම් බලහත්කාරයෙන් අස්වැන්න වැඩි කරගන්න බැරි නම් ගොවිතැන නවත්තන්න කියලා තර්ජනය කරන කෘෂිකර්ම ඇමතිවරයෙක් ලෝකේ ඉන්නවනම් ඒ ලංකාවේ කෘෂිකර්ම ඇමතිවරයා විතරයි. ඉතින් අපි අහන්නේ මේ විරෝධතාවලට පහර දීලා තර්ජනය කරලා බැන වැදිලා පුළුවන් ද ආණ්ඩුවට මේ ගොවි ජනතාවගේ ප්‍රශ්න විසඳන්න. දැන් මම දැක්ක ඊයේ අම්බලන්තොට විරෝධතා ව්‍යාපාරයකට ආණ්ඩුවට සම්බන්ධ මැරවරින් පිරිසක් ගිහිල්ලා බාධා කරන්න උත්සාහ කරපු හැටි. හැබැයි ඒ බාධා කරන්න උත්සාහ කරනකොට ගොවි ජනතාවගේ ප්‍රතිචාරය කොහොමද? ඔවුන් ඒ බාධා කරපු කණ්ඩායම් වලට ගහලා එලවනවා. අපි කියන්නේ කාටවත් ගහලා එලවන එක කතාවක් නෙවෙයි. පහර දෙන්න කියලා අපි උනන්දු කරනවා නෙවෙයි. නමුත් ඇයි එහෙම වෙන්නේ? එහෙම වෙන්නේ ගොවි ජනතාවගේ හිතවල සැබෑ ලෙසම ලොකු පීඩනයක් තියෙනවා. මේ පීඩනය තමයි ඔවුන්ට ජීවත් වෙන්න අමාරුයි ගොවිතැනින්. ආදායම නැහැ. තමන්ගේ නිෂ්පාදන වලට සහතික මිලක් නැහැ. ඒ වගේම කෘෂි ආම්පාන වල මිල වැඩි වෙලා. ඒතකොට අඩු ගානේ ගොවි ජනතාවගේ කරපිටින් බලයටපත් වුණු ආණ්ඩුවක් හැටියට මේ රටේ කෘෂිකර්මාන්තය ආරක්ෂා කරන්න, රැක ගන්න, ඒ වගේ ගොවි ජනතාව ආරක්ෂා කරගන්න ඔවුන්ට අතහිත දෙන්න වැඩපිළිවෙලක් අවශ්‍යයි. ඒක ගැන අඩු ගානේ පත්වලා ඉන්න කෘෂිකර්ම ඇමති ලාල්කාන්තටවත් නියෝජ්‍ය ඇමති නාමල් කරුණාරත්නවලත් කිසිම හැඟීමක් නැහැ. ඒ විතරක් නෙවෙයි ආණ්ඩුවේ නායකයින්ටත් එහෙම හැඟීමක් තියෙන බවක් අපිට පේන්නේ නැහැ. එහෙම තිබුණා නම් මේකට මැදිහත් වෙලා මේ ප්‍රශ්නෙට මීට වඩා හොඳ උත්තරයක්, පිළිගත හැකි උත්තරයක් හදන්න තිබුණා. අවාසනාවට කෘෂිකර්මය විනාශ කරන්න පැමිණි ආණ්ඩුවක් කියලා මේ ආණ්ඩුව දැන් ලේබලය අලවගෙන ඉවරයි කියන එක මම පැහැදිලිවම චෝදනා කරන්න කැමතියි. මගේ ඊළඟ කාරණාව තමයි තා වැදගත්. පෞද්ගලික සති කීපය තුලම රට තුල විශාල ආందోලනයක් මතු වුණා මේ බන්ධනාගාර අභ්‍යන්තරයේ ඇතිවෙච්ච කරලිකාරී තත්ත්වයන්. ඇත්තටම ඒකට උත්තරය හැටියට කළ යුත්තේ කුමක්ද කියන එක ආණ්ඩුව තේරුම් අරගෙන තියෙනවද? අපිට නම් පේන්නේ නැහැ. මොකද හේතුව බන්ධනාගාරවල අධික තදබදේ ඇති වෙලා තිබෙනවා. ඒ වගේම බන්ධනාගාරවල ඉන්න රැඳවියන් ඉන්නේ දැඩි මානසික පීඩනයක. ඒ වගේම ඒකට හේතු තිබෙනවා. ඉතින් බන්ධනාගාරවල මේ සිදුවීම් සම්බන්ධයෙන් හොයලා බලන්න පත් කරපු කමිටු ගණනාවක් වාර්තාවල් දීලා තිබෙනවා. අනු කමිටු දීලා තිබෙනවා, නිර්දේශ කළා තිබෙනවා. මමත් ඒ වාර්තා දැකලා තිබෙනවා. ඒ නිර්දේශයන් හා අනු කමිටු වල වාර්තාවන් ක්‍රියාවට නැංවීම වෙනුවට ආණ්ඩුව මොකද කරන්නේ? මම දැක්ක ඊයේ ප්‍රසිද්ධ මාධ්‍යවල වාර්තා කරලා තිබුණා බන්ධනාගාර වල ආරක්ෂාව සඳහා විශ්‍රාමික හමුදා සොල්දාදුවන් දහසක් වහාම බඳව ගන්න ක්‍රියා කරනවා කියලා. මොකද්ද මේකෙන් දෙන පණිවිඩය? බන්ධනාගාරවල ආරක්ෂාව වැඩි කරාට කිසිම ප්‍රශ්නයක් නැහැ. මොකද්ද මේ දෙන පණිවිඩය? ප්‍රශ්නේ ලෙඩේට බෙහෙත හොයනවා වෙනුවට ආණ්ඩුව ලෙඩේ එසේම තිබියදී පිටස්තර බෙදකම් කරන්න උත්සාහ කරනවා. මේක වෙඩි තියලා පාලනය කරන්න පුළුවන් දෙයක් නෙවෙයිනේ මේ අසහනේ. ඒ වගේම තර්ජනය කරලා බලපෑම් කරලා බන්ධනාගාරවල මේ රැඳවියන්ගේ තිබෙන මේ මානසික පීඩනය හා ඔවුන්ට තියෙන ප්‍රශ්නේ යටපත් කරන්න පුළුවන් කමක් නැහැ නේ. මම දැක්කා බන්ධනාගාර ඇමතිවරයා කියනවා අපි තත්ත්වය පාලනය කරා වෙඩි තැබීමක් කරලා කැරලි මර්දන හමුදාවන් යවලා STF එක යවලා අපි මේක මර්ධනය කළා. මර්ධනය කිරීම කියන එක එකවරක් කළ හැකි. හැබැයි ප්‍රශ්නෙට ස්ථීරසාර විසඳුමක් හොයන්න මේ ආණ්ඩුව අසමත් වෙලා තිබෙනවා කියන එක ඊයේ මාධ්‍යයේ පළවෙච්ච වාර්තාවෙම අපිට පේනවා. මොකද්ද මේකට කළ යුතු තිබෙන්නේ? ඇත්තටම බන්ධනාගාරවල මේ වෙලා තිබෙන ප්‍රශ්නය දසදහසකට ආසන්න ප්‍රමාණයකට ප්‍රමාණවත් බන්ධනාගාර පහසුකම් තියෙන තැනක 30000ක් 40000ක් අතර විශාල ප්‍රමාණයක් මේක ඇතුලේ ගාල් කිරීම හරහා තමයි මේ ප්‍රශ්නේ මතුවලා තිබෙන්නේ. ඔවුන්ට අවශ්‍ය වැසිකිලි පහසුකම් නැහැ. ඔවුන්ට අවශ්‍ය නිදා ගන්න තියෙන පහසුකම් ටික නැහැ. ඒ වගේම ජලය නැහැ, ඉඩකඩ නැහැ. ඉතින් එකිනෙකාට හැපි නිදා ගන්න ඕනේ. එකිනෙකාට හැපි ඇතුළට වෙලා හිර වෙලා ඉන්න ඕනේ මේ දාන හෝල් වල. ඉතින් අපි කියන්නේ මෙන්න මේකට මොකද්ද බලපාලා තියෙන මූලික ප්‍රශ්න එකක් බන්ධනාගාරවල පහසුකම් වැඩි කිරීම. දෙක මොකක්ද? මේ රැඳවියන් රඳවගෙන තිබුණ හේතුව හොයන්න ඕනේ. හේතුව මූලික වශයෙන් තිබෙන්නේ එකම කාරණාවයි. ඒක තමයි සිරගත කිරීම අසීමිත ලෙස සිදු වෙනවා. රඳවා තබා ගැනීම අසීමිත ලෙස සිදු වෙනවා. එක කාරණාවක් ඒක තමයි නඩු විභාගයන් දීර්ඝ ලෙස ප්‍රමාද වීම. දෙවැනි කාරණේ තමයි නඩු විභාගයන් වලට අදාළ වාර්තාවන් රස පරීක්ෂක වාර්තාවන් වෙන්න පුළුවන්. නැත්නම් පරීක්ෂණ අවසන් කරලා දෙන වාර්තාවන් වෙන්න පුළුවන්. එතකොට ඒවා දිගින් දිගටම වසර ගණන් ප්‍රමාද වීමෙන් අර රැඳවියන් අවුරුදු ගණන් සිර කඳවුරු වල නැත්නම් මේ බන්ධනාගාරවල වුන් රඳවගෙන තිබෙනවා. තුන්වෙනි කාරණාව තමයි ඇත්තටම
මෙහෙම සිරගත රඳවීම් කරන්න ඕනද? දැන් අතරම මේක මම දන්නේ ලංකාවේ විතරද මේ ක්‍රමයේ තියෙන්නේ කියලා. හුඟක් දියුණු රටවලයි දැන් ඒගොල්ලෝ දියුණු රටවල දේවල් මෙහෙම කරන්න යනවා කියලා හුඟක් දේවල් කියනවානේ. දියුණු රටවල කරන්නේ ඕනම චෝදනාවක් පිළිබඳව සමහර චෝදනා තියෙනවා එහෙම කරන්න බෑ. නමුත් හුඟක් චෝදනා පසුව ලැබෙන චෝදනා. එතකොට ඒවා පිළිබඳ පරීක්ෂණ අවසන් කළා කෙලින්ම නඩුවකට යන්න පුළුවන්කම තිබෙනවා. ඒ වගේම නඩු විභාග කළ තීන්දුවක් දීම වෙනම කතාවක්. හැබැයි ඒක සිදු කරන්නේ නැතුව පොලිසියත් අනිත් නීතිපති දෙපාර්තමේන්තුව ඇතුළු අනිත් වගකීම් ආයතනත් අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව ඇතුළු කණ්ඩායමුත් මොකද්ද හැම විටම කරන්නේ? හැම විටම කරන්නේ ඕනෑම සැකකරුවේ පැමිණිල්ලක් ලැබුණු වහාම හරියට මේ වරදකරුවෙක් වගේ හඟවමින් අධිකරණයට ගිහිලා ඉල්ලන්නේ රිමාන්ඩ් කරන්න කියලා ඉල්ලීම. ඒක සාධාරණද? එළිය තියලා නඩුව අහන්න පුළුවන්, වැඩිකාරයෙක් නම් දඬුවම් කරන්න පුළුවන්. ඒකනේ යුක්තිසහගත සමාජයක ඉටු යුතු ප්‍රධානම කාරණාව. ඉතින් මේක නොකර මේ ප්‍රශ්නෙට අර පිටින් බෙහෙත් බැඳීමට උත්සාහ කිරීම මං හිතන්නේ සාර්ථක වෙයි කියලා. මොකද බන්ධනාගාර ඉතිහාසය තුළ පළවෙනි අවස්ථාව තමයි අපි දැක්කේ දිගටම කැරලිකාරී තත්ත්වයන් බන්ධනාගාර ගණනාවක වාර්තා වෙනවා. ඔබ දන්නවා ඇති රටත් දන්නවා ඇති මේ වෙනකොට මරණ 30 ගණනක් සිදු වෙලා. නිලධාරීනුත් ඒ අතර ඉන්නවා. තුවාලකරුවන් 150ක් 160ක් බන්ධනාගාර ගණනාවක බැලි කරත් ඇති වුණා, මහරත් ඇති වුණා, මීගමුවෙත් ඇති වුණා. අපි අහන්නේ මේ බන්ධනාගාර හැම එකේම පල්ලන්සේන ඇති වුණා. එතකොට මේ බන්ධනාගාර හැම එකේම මේ තත්ත්වයේ මතුවෙන්න මූලික හේතුව ඇත්තටම පැහැදිලිව ආණ්ඩුව තේරුම් ගන්න ඕන අධික තදබදය සහ මේ රඳවියන්ගේ දැඩි මානසික පීඩනය. ඒ නිසා මේකට උත්තර හොයන්න ඕන. මොකද අනුර කුමාර දිසානායක මහතා වරක් ඔහු පාර්ලිමේන්තු මන්ත්‍රීවරයෙක් වශයෙන් පාර්ලිමේන්තුවේදී කර ප්‍රකාශයක් තිබෙනවා. මොකද මේ ප්‍රකාශයෙන් ඔහු කියන්නේ ඔහු කියනවා දැඩි ලෙසම කියනවා බන්ධනාගාර ගත කළ ඉන්න රඳවියන්ගේ ආරක්ෂාව ආණ්ඩුව තහවුරු කරන්න ඕනේ. කිසිසේත් රඳවියෙකුට වෙඩි තැබීම අනුමත කරන්න බැහැ කියලා. ඒකට එදා කිව්වේ පාර්ලිමේන්තු මන්ත්‍රීවරයෙක් හැටියට අනුර කුමාර දිසානායක මහතා ඒ කතාව. ඒතර අද ඔහු ජනාධිපතිවරයා හැටියට ඉන්න වෙලාවේ මේකට විසඳුමක් හොයන වෙනුවට ඔහුත් උත්සාහ කරන්නේ වෙඩි තබල තර්ජනය කරලා මේ රදවියන් පාලනය කරන්නද කියලා අපි අහනවා. ඒක ප්‍රශ්නෙට උත්තරේ හොයන්න කරුණා කරලා බන්ධනාගාර මේ සිදුවීම් පිළිබඳ හොයලා බලපු කමිටුවල වාර්තාවන් අරගන්න. ඒ වාර්තාවලින් නිර්දේශ කරලා තිබෙන කරුණු ක්‍රියාත්මක කරන්න ආණ්ඩුව මැදිහත් වෙන්න කියලා අපි තා පැහැදිලිව කියනවා. තව දුරටත් මේ ආරක්ෂක නිලධාරීන් දහසක් බඳවගෙන කියලා මේක බය කරන්න උත්සාහ කරන්නේ නැතුව ආරක්ෂාව දෙන්න බන්ධනාගාරයට ඒක ප්‍රශ්නයක් නෙවෙයි. හැබැයි රඳවියන් තවදුරටත් තුවක්කුවෙන් පාලනය කරන්න උත්සාහ කරනවා නම් ඒක තවත් භයානක අනතුරකට අත්වැණීමක් කියන එක අපි කියන්න කැමතියි. ඔබතුමලා දන්නවා දැන් කරලියටම ඇවිල්ලා තියෙන මූලිකම ප්‍රශ්නේ. ඒක තමයි 22 වෙනි ආණ්ඩුක්‍රම ව්‍යවස්ථා සංශෝධනය. 22 වෙනි ආණ්ඩුක්‍රම ව්‍යවස්ථා සංශෝධනය ආණ්ඩුව කඩිමුඩියේ ගේන්න උත්සාහ කරන්නේ ඇයි කියන කාරණේ මේ රටේ ජනතාව දැන් හොදාකාරව දන්න කාරණාවක්. මොකද ආණ්ඩුව බලයටපත් වෙන්න ඉස්සෙල්ලා NPP JVP ආණ්ඩුව බොහොම පැහැදිලිව දේශපාලන වේදිකාවල කිව්වා ඒක තමයි නව ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවක් ගේනවායි කියලා. ඒක ගැන අපිට ගැටලුවක් නැහැ. ඔවුන් විධායක ජනාධිපති ධූරයේ දැඩි ලෙස විවේචනය කළා. ඒ වගේම මේ වර්තමාන පරිපාලනයේ තියෙන යම් කාරණා ඒකාධිපති ස්වරූපයෙන් තියෙන කිසිම ප්‍රජාතන්ත්‍රවාදී ස්වරූපයක් නැහැ කියලා තර්ක විතර්ක කළා. ඒ වගේම ලෝකේ අලුත් වෙන විදියට අපේ රටේ ප්‍රතිසංස්කරණ නීති ප්‍රතිසංස්කරණ ඇත් කරන්න ඕන කියලා ඔවුන් දේශපාලන වේදිකාවල තා බරපතල ලෙස විග්‍රහ කළා. ඉතින් ඒ වෙනුවෙන් අලුත් ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවක් හදනවා නම් ඒ පිළිබඳව කිසිදු ආකාරයක ගැටලුවක් නැහැ. ඒ ගැන හැබැයි NPP JVP ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවක් නෙවෙයි. එවැනි ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවක් නිර්මාණය කරනවා නම් ඒක පොදු මහජනතාව වෙනුවෙන් නිර්මාණය කරන ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවක් වෙන්න ඕනේ. විශේෂයෙන්ම මහජන නියෝජිතයන්ගේ අදහස්, දේශපාලන පක්ෂවල අදහස්, ඒ වගේම රටේ සාමාන්‍ය සිවිල් සංවිධානවල අදහස්, විද්වතුන්ගේ අදහස්, පුරවැසියන්ගේ අදහස් එකතු කරපු නව ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවක් සම්පාදනය කරනවා නම් එවැනි ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවක් සම්පාදනය කිරීම සඳහා සමගි ජන බලවේගයත් අපි දායක වෙන්න කැමතියි. හැබැයි මෙතන තියෙන්නේ එහෙම එකක්ද? මෙතන තියෙන්නේ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථා සංශෝධනයේ පැත්තකට විසි කරලා දාලා ඒ වෙනුවට කෑල්ලක් අල්ලගෙන 22 වෙනි ආණ්ඩුක්‍රම ව්‍යවස්ථා සංශෝධනය කියලා මේ රටේ ශ්‍රේෂ්ඨාධිකරණය හා අභියාචනාධිකරණයේ විනිශ්චයකාරවරුන්ගේ විශ්‍රාම ගැන්වීමේ වයස දීර්ඝ කිරීම කරන්න ආණ්ඩුක්‍රම ව්‍යවස්ථා සංශෝධනයක් කරා උත්සාහ කරනවා.
මේක පුද්ගල කේන්ද්‍රගත සංශෝධනයක්. පුද්ගල කේන්ද්‍රගත සංශෝධනයක් ඇත්තටම මේ විදිහට ගේන්න පුළුවන්. මේ ගැන ලොකු තර්ක විතර්ක තිබෙනවා. පුද්ගල කේන්ද්‍රගත සංශෝධනයක් එහෙම අනුමත කරන්න පුළුවන්කමක් තියනවද නැද්ද කියලා ලොකු තර්ක විතර්ක තිබෙනවා. අපි කියන්නේ මේක වැරදි. මේ ආණ්ඩුව ජනතාවාදී ආණ්ඩුවක් නම් මහජනතාව වෙනුවෙන් හිතන ආණ්ඩුවක් නම් කළ යුතුව තිබෙන්නේ මෙවැනි සංශෝධන කඩිමුඩියේ ඉදිරිපත් කිරීම නෙවෙයි. ඒ වෙනුවට පූර්ණ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවකට යෑම. ඉතින් අපි කියන්නේ ඒගොල්ලෝ මතු කරන තර්කත් හරි වැරදිනේ. මොකද ඒගොල්ලෝ මතු කරන තර්කේ මම දැක්කා නලින්ද ජයසිත්ත තවත් ඇමතුරු ගණනාවක් කියනවා. ඔවුන් තර්ක කරන්නේ මේ නඩු වහාම කඩිනමින් විභාග කරන්න කියලා. ඇත්තට මේ රටේ නඩු ගොඩ ගැහිලා තිනවා කියනවා ලක්ෂ 11. මේ නඩු වලින් බහුතරය කොතනද තියෙන්නේ? ශ්‍රේෂ්ඨාධිකරණයේ අභියාචනාධිකරණයේ නෙවෙයි මේ නඩු හුඟක් තියෙන්නේ. බහුතරයක් 95ක් විතර නඩු 15 උසාවිය වල නඩු. ඒතකොට 15 උසාවිය වල නඩු කඩිනම් වෙනවද ශ්‍රේෂ්ඨාධිකරණයේ විනිශ්චයකාරවරුන්ගේ වයස දික් කරයි කියලා. මේක ගොන් තර්කයක් නේ. ඇත්තට මෙහෙම තර්ක ගේන්න හොඳ නැහැ. එහෙම කඩිනම් කරන්න උවමනා නම් කළ යුතු තිබෙන්නේ ඇත්තටම උසාවි ප්‍රමාණය වැඩි කිරීම, පරිපාලන ගැටලු විසඳීම, ඒ වගේ මේ වාර්තාවන් ප්‍රමාද වීම, නීතිපති දෙපාර්තමේන්තුවේ සහ රස පරීක්ෂක වාර්තා කඩිනම් කිරීම, මේවට විධිමත් ක්‍රම, පරිපාලන ක්‍රම, තාක්ෂණික ක්‍රම භාවිතා කරලා විභාග කිරීම, 15 උසාවිවල වැඩි කිරීම කළා නම් මේ නඩු වලින් බහුතරයක් අවසන් වෙනවා. ඒ විතරක් නෙමෙයි 15 උසාවිවල විභාග කරන්න තව අධිකරණ වැඩි කරන්න ඕන නම් ඒ වැඩි කිරීමත් සාධාරණයි. එතකොට එහෙම දෙයක් යෝජනා කරලා ක්‍රියාත්මක කිරීම වෙනුවට මේ වගේ පුහු තර්ක මතු කිරීමම ඇත්තටම මම හිතනවා මේගොල්ලන්ට එල්ලෙන්න වැල් නැතුව කරන කාරණාවක්. ඒ නිසා මේ ගැන දැඩි ලෙස විරෝධයක් තිබෙනවා. මම දැක්කා මේගොල්ලෝ දැන් පටන් ගන්න හදිස්සියෙන් ආගමික නායකයන් විවිධ පාර්ශවයන් මුණ ගැහෙන්න මම දන්නා මෙච්චර කල් මේක හදන්න ඉස්සෙල්ලා මම දැක්කේ නෑ නීතිඥ සංගමයේ අදහස් විමසන හදිස්සියෙන්ම දැන් නීතිඥ සංගමයට මුණ ගැහෙනවයි කියලා කියනවා. අපි දන්නේ කුමන කාරණාවකටද කියලා. හැබැයි කොහොම වුණත් අපි කියන්නේ මේ 22 වෙනි සංශෝධනය ජනතාවගේ උවමනාවට ඉටු කරන සංශෝධනයක් නෙවෙයි. ඒ නිසා මේ ව්‍යවස්ථා සංශෝධනයේ හරහා ආණ්ඩුව අපේක්ෂා කරනවා නම් ඔවුන්ගේ පැවැත්ම වෙනුවෙන් යමක් කරගන්න නීතිය යොදා ගන්න පුළුවන් කියලා ඒක කවදාකවත් ඉෂ්ට වෙන්නේ නැති බව අපි ඒගොල්ලන්ට අනතුරු වගවන්න කැමති ඉතිහාසයේ සිද්ධ වෙච්ච දේවල්. අපි දැක්කා නෙවිල් සමරකෝන් අගවිනිශ්චයකාරතුමාගේ අවස්ථාවේදී සිද්ධ වෙච්ච දේ. අපි දැක්කා සරත් සිල්වා අගවිනිශ්චයකාරතුමාගේ කාලේ සිද්ධ වෙච්ච දේ. අපි දැක්කා සිරානි බණ්ඩාරනායක අගවිනිශ්චයකාරතුමියගේ කාලේ සිද්ධ වෙච්ච දේ. ඒ නිසා ඒ අත්දැකීම් අවබෝධයන් දිහා බලපුවම ආණ්ඩුව හිතන දේ එලෙස කරගන්න මේ ව්‍යවස්ථා සංශෝධනයෙන් පුළුවන්කමක් ලැබෙන්නේ නැහැ. අනිත් කාරණය තමයි මේකද රටේ තියෙන ප්‍රධානම බරපතලම අභියෝගය. ඊට වඩා ගොඩක් දේවල් තියෙනවා. මිනිස්සු ජීවත් වෙන්න අමාරුවෙන් මිනිස්සුගේ ප්‍රශ්න ගොඩ ගැහිලා විරකෑව ගොඩ ගැහිලා දැන් මේ වගේ ප්‍රශ්න ගොඩක් තිබෙනවා. ඒ වාස්සේ මේ වගේ දේවල් සිදු කරන්න උත්සාහ කරන්නේ මේ ආණ්ඩුවට ජනතාව ගැන අබෑටයකවත් හැඟීමක් නැතුව කියන එක අපි පැහැදිලිව ප්‍රකාශ කරන්න කැමතියි. මගේ ඊළඟ කාරණය තමයි මේක ගැන ආණ්ඩුව දිගින් දිගටම කොලේ වහන්න උත්සාහ කරනවා. ඒක තමයි ඊයේ මම දැක්කා මේකත් වාර්තා වෙලා තිබෙනවා එක්තරා මාධ්‍යයක. ඒක තමයි ආණ්ඩුව හිමීට ලිස්සන්න හදන දේ. මේ රටේ දැවැන්තම හොරකම. ඒක තමයි දැන් හොරකම් කිව්වොත් මේ ආණ්ඩුවට හොරකම් ගන්නාවක චෝදනා දෙනවා. දැන් කන්ටේනර් 323 නිදහස් කිරීම පිළිබඳව අද මුකුත් කතා කරන්නේ නැහැ. දැන් කන්ටේනර් 323 නිදහස් කිරීම පිළිබඳව බරපතල ලෙස විවාදයක් රටේ ඇති වුණා. ඇයි මේ කන්ටේනර් 323 නිදහස් කරේ? මොනවද මේවායේ තිබුණේ? මේවායේ තීරුබදු නිදහස් කරේ කාටද? මේ කන්ටේනර් 323 සිදුණු මහා පරිමාණ වංචාව එහෙම නිදහස් කරන්න බලයක් තිබුණාද නැද්ද? මේ වගේ ගොඩක් කතන්දර තිබෙනවා. මම දන්නා ජනාධිපතිවරයා මුදල් ඇමතිවරයා හැටියට පත් කරපු කමිටුවේ වාර්තාව පාර්ලිමේන්තුවට ඇවිල්ලා තිබුණා. මේ වාර්තාවේ කියනවා කන්ටේනර් 323 මෙලෙස නිදහස් කිරීමට රේගු අධ්‍යක්ෂ ජනරාල්වරයාට කිසිදු බලයක් නැහැ කියලා. ඒතර අධ්‍යක්ෂ ජනරාල්වරයාගේ නියෝගයෙන් තමයි නිදහස් කරලා තිබෙන්නේ. ඒතකොට අධ්‍යක්ෂ ජනරාල්වරයාට බලයක් නැති මේ වගේ දෙයක් නිදහස් කිරීමෙන් රටට කොයිතරම් පාඩුවක් සිදු වෙලා තිබෙනවද? එහෙනම් නිදහස් කිරීමට කවුද උපදෙස් දුන්නේ? ඔහුට ඉහළින් ඉන්න මුදල් ඇමතිවරයාද? නැත්නම් වරාය භාර ඇමතිවරයාද? වරාය භාර ඇමතිවරයාට එවැනි නියෝගයක් දෙන්න බෑ. ඒක නීති විරෝධී. එහෙම දුන්නයි කියලා කියනවා. හැබැයි ඒකට ඇමතිවරයා මාරු කිරීම පමණක් ප්‍රමාණවත් වෙන්නේ නැහැ. එතකොට ඒ හොරකම ඇතුලේ මුදලින් ගණනය කරන්න බැරි කොච්චර ලොකු වටිනාකමක් තිබෙනවද?
ඒක දැවැන්තම හොරකමක් විතරක් නෙවෙයි ජාතික ආරක්ෂාවටත් ප්‍රශ්නයක්. මොකද කන්ටේනර් 323 හරහා එළියට ගියේ මොනවද කියලා කවුරුවත් දන්නේ නැහැ. ඒවා ඇතුලේ මත්ද්‍රව්‍ය තිබුණාද? අවියාවද තිබුණාද? තහනම් බාණ්ඩ තිබුණාද? මොකුත් කතන්දරයක් ආණ්ඩු නැහැ. 325 එළියට දැම්මා කොලේ වැව්වා. දැන් එහෙම දෙයක් නොවුණා වගේ ආණ්ඩුව ඉන්නවා. ඒක බරපතල වැරද්දක්. ඒක මේ රටේ ගණනය කළ නොහැකි වරන් ඉහළ වටිනාකමක් තියෙන වංචාවක්. බලන්න ඊට පස්සේ මේ ගල්ලඟුරු වංචාව කොයිතරම් පාර්ලිමේන්තු විවාද තියලා කතා කරාද? කොයිතරම් මහජනතාව උද්ඝෝෂණ කරාද? දැනුම් දීන් ආණ්ඩුවට කරාද මේක වැරදි කියලා. මොකද වෙන ආණ්ඩු වැරදි කරනපු විදිහට මේ ආණ්ඩුත් වැරදි කරන්න ඇවිල්ලා තියෙනවා කියන එක නෙමෙයි කියන්නේ. ඒගොල්ලෝ කරලා තියෙන ඉඳ අපි කිරුවට ප්‍රශ්නයක් නැහැ. ඉතිහාසයේ ගල්ලඟුරු ගේන්න මේගොල්ලෝ වංචා කරලා තියෙනවා. අපිත් ඒකම කළා. එහෙම සාධාරණීකරණය කරන්න බැහැනේ. මේ ගල්ලඟුරු වල වංචාවේ පාඩුව රුපියල් කෝටි 1000යි කියලා අලුත්ම සංඛ්‍යා ලේඛන වලින් වාර්තා කරලා තිබුණා. ඒ ඔස්ට්‍රේලියානු බියුරෝ වෙරිටාස් ඉන්ටර්නැෂනල් ආයතනයේ තෙවන පාර්ශවයක් කරා කරපු වාර්තාවක මේක කියන්නේ. එතකොට මේකේ තියෙන භයානකකම තමයි රටට රුපියල් කෝටි 1000ක වංචාවක් සිදු වෙලා තිබෙනවා නම් ආණ්ඩුවක් නිහඬව ඉන්නේ කොහොමද? දැන් බලන්න මේ දවස්වල අධිකරණයට ඉදිරිපත් කරන බොහෝ දෙනෙක් රුපියල් ලක්ෂ 10 15 20 වැරදි කරා පාඩු කරා. දැන් අතන සමහර ඒ වගේ මම කැමති නෑ උසාවි දේවල් ගැන කතා කරන්න. නමුත් සමහර දේවල් ගත්තාම මේ වගේ දේවල් උසාවියට යවනවද නැත්නම් ඒගොල්ලෝගෙන් අය කරගන්නවද? ඒ දෙක එකක් කරන්න ඕනේ. හැබැයි එවැනි පුංචි ගනුදෙනු වලට අරන් ගිහලා උසාවි දාලා රටට පාඩු කළා. රජයට පාඩු කළා කියලා නඩු ඉදිරිපත් කරන මේ ආණ්ඩුවේම බලධාරීන් ඇස්කම් පේන්නේ නැද්ද? ගල්ලඟුරු ගෙනල්ලා බාල ගල්ලඟුරු ගෙනල්ලා රටට රුපියල් කෝටි 10ක පාඩුවක් ඇති කළයි කියලා. ඒක පුංචිවට සලකන්න පුළුවන්ද? ඇමතිවරයා වෙනස් කරායි කියලා ඒකේ ප්‍රශ්නේ විසඳනවද? නෑ. මේ පාඩුවේ බර මෙරටේ මහජනතාව පිට යන්නේ. ඇයි මේක ආණ්ඩුව කොලේ වහන්න හදන්නේ? මේ ගනුදුනුව පිටිපස්සේ ඉන්නේ මහා බලධාරියෙක් කියලා මුළු රටම දැන් කතා කරන්න පටන් ගන්නවා. ඒක අපි දන්නේ නෑ ජනතා විමුක්ති පෙරමුණේ අර මුදල් වලට යනවද වෙන කොහොමද යනවද කියලා එහෙම කතාත් කියනවා. එතකොට අපි කියන්නේ ඒ වයින් නිවැරදි වෙන්න ඕන නම් ආණ්ඩුව කළ යුතු තිබෙන්නේ මේ වංචාව පිළිබඳව විධිමත් නීතිමය පියවර ගන්න එක. ඒකට උත්තරේ නෙමෙයි කොමිෂන් සභාපත් කරලා ඉතිහාසයේ ඉඳලා ගල්ලඟුරු ගෙනාපු දවසේ ඉඳලා කොහොමද වෙලා තියෙන්නේ කියලා වාර්තා කරන එක නෙමෙයි වැඩේ. එදා වෙලා තිබුණා නම් ඒක නැති කරගෙන අලුතෙන් කාටවත් කරන්න බැරි වෙන විදිහට මේ සිස්ටම් එක හදන එක තමයි ආණ්ඩුවක් කරන්න ඕනේ. හැබැයි අවාසනාවට ඒක වෙලා නැහැ. ඉතින් අපි කියන්න කැමති ආණ්ඩුව කරපු දැවැන්තම පුනරුදේ කෙරුවාව මේක තමයි. පුනරුදේ කෙරුවාව. මොකද මේක එකම එක කාරණාවක් නෙවෙයි. අර කන්ටේනර් 325 23 මේ ගල්ලඟුරු සිද්ධිය, ඒ වගේම ඩොලර් මිලියන 2.5ක් අර මහා භාණ්ඩාගාරයෙන් කාට නිදහස් කරාද කියලාවත් තාම හොයාගන්න බැරි වුණා. ඒක කොලේ වහන භාණ්ඩාගාර ලේකම් ඇවිල්ලා කියනවා ඒක මහජනතාවගෙන් තමයි ආය කරගන්න තියෙන්නේ මාර වැඩක්. මහජනතාව නෙවෙයිනේ මේ වැඩේ කළේ. ඒතකොට මහජනතාවට මෙහෙම දඩ ගහන්න පුළුවන්ද? ඒ දඩේ ගහන්න ඕනේ මේක වංචා කරපු අයට. එතකොට එතන පාඩුව ඩොලර් මිලියන 2.5ක්. මම දැක්ක තපාල් දෙපාර්තමේන්තුවේ ඩොලර් ලක්ෂ 6ක් ආගේ අතක් නැහැ. දැන් මෙහෙම කොච්චර තියෙනවද? මම මේ 1යි 2යි කිව්වේ. එතකොට මෙහෙම කොච්චර පහුගිය අවුරුදු දෙකේ සිද්ධ වෙලා තිබෙනවද? මේවට විසඳුම් හොයන්න ආණ්ඩුව අසමත් වෙලා තිබෙනවා. ඒ විතරක් නෙවෙයි දැන් මහජනතාව පිට මේ බර පටවන්න හදනවා. ඒ නිසා අපි කියන්නේ බාල ගල්ලඟුරු ගෙනල්ලා රටට කෝටි 10ක මේ පාඩුව සිදු කිරීම පිළිබඳ වගකීම NPP JVP ආණ්ඩුව සහ ආණ්ඩුවේ බලධාරීන් නායකයන් බාර ගන්න ඕනේ. ඒ වගේම අපි කියන මේක වහලා දාලා මගහැරලා ඉස්සලා යන්න පුළුවන් කමක් නැහැ. මේක කිසියම් දවසක අනාගතයේ යලි වතාවක් මේකට වන්දි ගෙවන්න ආණ්ඩුවට සිදු වෙන බව අපි පැහැදිලිවම ආණ්ඩුවට අනතුරු අඟවන්න කැමතියි. ඊළඟට ඇත්තටම මේ ආණ්ඩුව දිගින් දිගටම බොරු කයිවාරුවක් ගන්නවානේ. මේ බොරු කයිවාරුව තමයි ආණ්ඩුව මූල්‍ය අතින් ශක්තිමත් කියලා කියනවා. මම දැක්කා සමහර ආණ්ඩුවේ മന്ത്രിවරු මොකක්වත් හරබැරකවත් දන්නේ නැහැ. කයිවාරු ගහනවා අපේ භාණ්ඩාගාරේ පිරিলা තියෙනවා. දැන් පිරෙන්න සල්ලි ඇවිල්ලා. එතකොට කොහොමද මේ පිරෙන්න සල්ලි ආවේ? පැහැදිලිව තේරුම් ගන්න ඕන අයවැයක් අපි ඉදිරිපත් කරන්නේ වාර්ෂිකව ආදායම හා වියදම. එතකොට මේ අයවැයේ අපි ආදායම හා වියදම අතර පරතරයක් පෙන්වලා තියෙනවා. ඒක පියව ගන්න ණය ගන්න ඕනේ. එහෙම නැත්නම් ටැක්ස් වැඩි කරන්න ඕනේ.
දේශීය විදේශීය ණය වලින් මේක සුගක් දුරට සම්පූර්ණ වෙන්නේ. එතකොට මෙහෙම තත්ත්වයක් තියෙද්දි භාණ්ඩාගාරේ පුරවල සල්ලි දැන් අපිට තියෙනවා බය වෙන්න දෙයක් නැහැ කියලා කියනවා. අපි අහන්නේ මෙතෙන්දී ආණ්ඩුව කොලේ වහන දෙයක් තියෙනවනේ. ඒක තමයි දැන් ආණ්ඩුව කියනවාද මේ වර්ෂ දෙක ඇතුළත අපි කොච්චර විදේශ ණය ගත්තද කියලා. විදේශ ණය ලබා ගැනීම ඉතිහාසයේ වැඩිම ණය ලබාගත් වර්ෂ දෙක බවට මේක පත් වෙලා තිබෙනවා. ඒ විතරක් නෙමෙයි ඒ ණය ගත්තේ ඇයි? දැන් ණයක් විදේශ වශයෙන් ගන්නකොට අපි ව්‍යාපෘති ණය අර ගන්නවා. දැන් මහවැලි ව්‍යාපාරය කරන්න ණය ගත්තා. හරි. අධිවේගී මාර්ග හදන්න ණය ගත්තා. අපි තව ප්‍රොජෙක්ට් කරන්න ණය ගත්තා. ප්‍රොජෙක්ට් වලට තමයි විදේශ ණය බහුතරයක් ගන්නේ කන්න බොන්න නෙවෙයි. කන්න බොන්න අදින්න නෙවෙයි විදේශ ණය ගන්න. ඒ ණය ගන්නේ ඇත්තටම රටේ ජනතාවට ප්‍රතිලාභ ලැබෙන ව්‍යාපෘති ක්‍රියාත්මක කරන්න. හැබැයි මේ ආණ්ඩුව ගත්ත ණය එවැනි ජනතාවට ප්‍රතිලාභ ලැබෙන ව්‍යාපෘති වලට අරගෙන තිබෙන්නේ නැහැ. මේ ණය අරගෙන තිබෙන්නේ අයවැය පියව ගන්න වෙන්න පුළුවන්. එහෙම නැත්නම් කන්න බොන්න ආණ්ඩුවේ පරිපාලනයට. ඒක වැරදි. එහෙම කරලා රටක් දියුණු වෙන්නේ නැහැ. තවත් ණය වැඩි වෙනවා. අපි අහනවා ආණ්ඩුවෙන් බොහොම ප්‍රශ්නයක් බොහොම වැදගත් ප්‍රශ්නයක්. ඒ ප්‍රශ්නේ තමයි මේ වෙනකොට 2024 සැප්තැම්බර් මාසයේ NPP JVP ආණ්ඩුව බාර ගන්නකොට තිබුණු විදේශ ණය සහ අද විදේශ ණය කරුණාකරලා හෙළි කරන්න පාර්ලිමේන්තුවට. එතකොට පෙනේ කොච්චර විදේශ ණය ප්‍රමාණයක් අරගෙන එක පුජ්‍යලයක් ඒක පුජ්‍යල ණය කොච්චර ප්‍රමාණයකින් වැඩි කරගෙන තිබෙනවද කියලා. ඒක තමයි භයානකම තත්ත්වය. මේ ආණ්ඩුව ඇවිල්ලා ඒක පුජ්‍යල ණය අනුපාතය ඊටම ශීඝ්‍රව ඉහළ ගිහිල්ලා පුරවැසියන් තවත් ණයකාරයන් බවට පත් කරලා තිබෙනවා. ඒ වගේම අපේ ඉලක්ක සම්පූර්ණ කරගන්න අපි උත්සාහ කරලා තිබෙනවා. ඔබතුමාලා දන්නවා ජාත්‍යන්තර මූල්‍ය අරමුදලත් එක්ක ඇති කරගෙන තියෙන එකගතාවයන් අනුව අපි තබාගත යුතු ඒ වගේම අපි ගෙවිය යුතු ණය අපේ සංචිත යම් යම් නියමයන් කරලා තිබෙනවා. දැන් උදාහරණයක් හැටියට කිව්වොත් අපි 2027 ඩොලර් බිලියන 2.5ක ණය ගෙවන්න තිබෙනවා. ආරම්භ වෙනවා ණය ගෙවන්න. ඒ වගේම 2028 2.7ක ඩොලර් බිලියන ණය ගෙවන්න තිබෙනවා. 29 2.9ක්. ඒ වගේම 2030 ඩොලර් බිලියන 3ක් ණය ගෙවන්න තිබෙනවා. එතකොට මේ ණය ගෙවීම සඳහා අපි සංචිත පවත්වාගෙන යා යුතු ආකාරය පිළිබඳව ජාත්‍යන්තර මූල්‍ය අරමුදල උපදෙස් දීලා තිබෙනවා. දැන් උදාහරණයක් ගත්තොත් 2026 අවුරුද්දේ අපි අපේ සංචිත ප්‍රමාණය ඩොලර් බිලියන 10.9ක් රඳව ගන්න ඕනේ. තියෙනවද? ඒ ඉලක්කය සම්පූර්ණද? භාණ්ඩාගාරයෙන් පුරවලා කියලා කයිවාරු ගහන ආණ්ඩුවේ නායකින් ඒ සංචිත ප්‍රමාණය රඳව ගන්න ක්‍රියා කළාද? නෑ. ඇත්ත වශයෙන්ම අපේ සංචිත කොච්චරද? තාමත් ඉන්නේ ඩොලර් බිලියන 5කට පොඩ්ඩක් වැඩියෙන් තිබෙනවා. ඔය 6 ගණන් කිව්වට ඒකේ තියෙනවා අපිට පාවිච්චි කරන්න බැරි චීන අරමුදල් තිබෙනවා. ඒවා සංචිත පවත්වාගෙන යාම සඳහා අපිට රඳවගෙන තියෙන මුදලක්. මේ හැර පාවිච්චි කර හැකි මුදල ඩොලර් බිලියන 5 ඉක්මවලා තියෙන බොහොම සොච්චම් ගානකින් විතරයි. අපේ ඉලක්කය 10.9ක්. එතෙන්ද යන්න බැරුව ආර්ථිකය වර්ධනය වුණායි කියලා කියන්න පුළුවන්ද? දැන් උදාහරණයක් හැටියට කිව්වොත් ඒකට ඒගොල්ලෝ හේතු කරනවා අපි විවෘත කරා වාහන ගේන්න ආනයන විවෘත කරා ඒක නිසා අපිට මෙහෙම වුණා කියලා කයිවාරු ගහනවා. හැබැයි සංචිත කළමනාකරණය කර ගැනීම ආණ්ඩුවේ වැඩක්. ඒක ජනතාව කරන්න ඕනේ නැහැ. ජනතාවට කරන්න බෑ. ඒක ආණ්ඩුව කරන්න ඕනේ. එහෙනම් අපි යන්නේ කොහෙටද? දැන් මේ කියන සංචිත ප්‍රමාණය නිශ්චිතව රඳවා ගැනීම සඳහා ආණ්ඩුවට එක උපාය මාර්ගයක් තියෙන්නේ. ආණ්ඩුව අපනයනයන් වලින් ආදායම් වැඩි කරගන්න උපාය මාර්ග නැත්තම් එහෙ නැත්තම් අපේ ශ්‍රමික ආදායම් වැඩි කරගන්න උත්සාහ කරන්නට තියෙන අවස්ථාව අඩු නම් ඊළඟට මහ බැංකුව කරන වැඩේ තමයි විවෘත වෙළඳපොලෙන් ඩොලර් මිලදී ගන්න එක. ඩොලර් මිලදී ගන්න ක්‍රියා කරනවායි කියන එකෙන්ම පැහැදිලි ඒ හරහා ඩොලරේ වටිනාකම ඉහළ යනවා. රුපියලත් එක්ක සංසන්දනාත්මක. එහෙම වුණාම ඩොලරේ වැඩි වෙනකොට අපේ ආර්ථිකයට කුමක්ද වෙන්නේ? අපේ ආර්ථිකේ දනා ගන්න බැරි තරම් බාඩු භාණ්ඩ වලට මිල වැඩිවීම වෙනවා. තෙල් වලට වෙන්න පුළුවන්, ආහාර ද්‍රව්‍ය වෙන්න පුළුවන්, බෙහෙත් වලට වෙන්න පුළුවන්, අනෙක් මහජන අවශ්‍යතාවයන් වෙන්න පුළුවන්. මේවා වැඩි වෙන්න දැවැන්ත දරුණු ලෙස ආර්ථිකයේ පිපිරීමක් නිර්මාණය වෙනවා. මේක පුළුවන් වුණාද අද NPP JVP ආණ්ඩුවේ මේ මහා ආර්ථික විශ්ලේෂකයන්ට ආර්ථික දැනුමක් තියෙන ඔස්තාර්ලට මේක පාලනය කරගන්න බැරි වෙලා තිබෙනවා. එහෙනම් අසාර්ථකයි. ඇත්තටම ආණ්ඩුවේ පරිපාලනයත් අසාර්ථකයි. ආණ්ඩුවේ ක්‍රියාදාමයත් අසාර්ථකයි. විශේෂයෙන්ම මේ වෙනකොට ජනතාවට දුන්නු පොරොන්දු ටික ඉටු කරගන්න බැරුව ආණ්ඩුව යන්නේ කොහෙද කියලාවත් දන්නේ නැතුව ඔහේ යන ගමනකට තමයි ආණ්ඩුව ගිහිලා තිබෙන්නේ.
බලපුවම තියෙන ප්‍රධානම ප්‍රශ්නය හැටියට දකින්නේ මේ පිළිසුරුවන්ගේ කාලයේදී තියෙන. දැන් ඔබතුමාට ප්‍රධාන ප්‍රශ්නයලා තියෙන්නේ ඒක රටේ වෙන ප්‍රශ්න නෑ අපි වෙන ප්‍රශ්න ගැන රටේ දිගින් දිගටම කතා කරනවා. දැන් අපි ගොවියන්ගේ ප්‍රශ්න ගැන කතා කරනවා, මිනිසුන්ගේ ජීවන බර ගැන කතා කරනවා, රටේ වෙනත් දූෂණ වංචා සියල්ලම ගැන කතා කරනවා. ආණ්ඩුවටයි ප්‍රමුඛතාවයක් නැත්තේ. ආණ්ඩුව ප්‍රමුඛතාවයේ පැත්තකින් තියලා දැන් ඉතාමත් හදිස්සි ව්‍යවස්ථා සංශෝධනයක් ගේන්න හදනවා 22 වෙනි සංශෝධනය. ඒක මේ මොහොතේ අවශ්‍යද? අපි අහන්නේ ආණ්ඩුව ඉදිරිපත් කරන සාධාරණ කාරණාවක් නම් අපිට කියන්න පුළුවන් ඔව් කමක් නැහැ කියලා. හැබැයි මේ රටේ විදුලි බිල අඩු කරනවායි කිව්ව කාරණේ පැත්තකින් තියලා තෙල් බිල අඩු කරනවායි කියන කාරණේ පැත්තකින් තියලා ආදායම උත්පාදනය කරන්න මේ පියවර ගන්නවායි කියන එක පැත්තකින් තියලා ඒ සියලුම කාරණා යටපත් කරමින් උඩටම ගේන්න හදන්නේ පුජ්‍යල කේන්ද්‍රගත ව්‍යවස්ථා සංශෝධනයක් කරා තමන්ගේ බලය රැක ගැනීම වෙනුවෙන් පියවර ගන්න පුළුවන් කියලා හිතනවා ව්‍යවස්ථා සංශෝධනයකින්. අපි කියන්නේ ව්‍යවස්ථාව සංශෝධනය කරන්න උවමනා නම් අර ඒගොල්ලෝ ඡන්ද කාලෙදි දුන්න පොරොන්දුව වගේ මුළු ව්‍යවස්ථාවක් අලුතෙන් හදන්න යම් කිසි ක්‍රමවේදයක් හදනවා නම් අපිත් කැමති එකට අපේ අදහසුත් දෙන්න අත්දැකීම් අනුව. එහෙම නැතුව කෑලි කෑලි සංශෝධනය කර කර මේ කරන්නේ කලින් ආණ්ඩු කළාය කියන වැරදිම නේද? එතකොට NPP ආණ්ඩුවේ සිස්ටම් චේන්ජ් එක මේකද කියලා අපි අහනවා. ඒ නිසා විපක්ෂයේ හැටියට අපි දැඩි විරෝධයක් මේ සඳහා පළ කරලා තියෙනවා. ඒක අපේ මතය පමණක් නෙවෙයි. රටේ බහුතරයක් වූ දෙනාගේ මතය. සිවිල් සංවිධානවල, නීති වෘත්තිකයන්ගේ, නීති සංවිධානවල, ඒ වගේම ආගමික නායකයන්ගේ මේ හැමෝගෙම බහුතර මතය තමයි අපි පෙනී සිටින එක අපේ යුතුයකමක්. ඒ නිසා අපි මේ ව්‍යවස්ථා සංශෝධනයේ මේ රටේ තියෙන එකම ප්‍රශ්නය හැටියට සලකන්නේ නැහැ. නමුත් ආණ්ඩුව එකම ප්‍රශ්නය හැටියට සලකලා මේ ව්‍යවස්ථා සංශෝධනය හරහා කරන්න යන බලහත්කාරකමට අපි විරුද්ධයි. ඒක ජනමතය විකෘති කර පාවිච්චි කිරීමක් හැටියට අපි දකින්නේ. ඒක තමයි ප්‍රශ්නේ තිබෙන්නේ. දැන් බන්ධනාගාර පාලනය කරනවා කියලා කියන්නේ තුවක්කුවකින් පාලනය කිරීම නෙවෙයි. දැන් රටක් පාලනය කරනකොට ත්‍රිවිධ හමුදා හරහා පාලනය කිරීම නෙවෙයිනේ පාලනය කියලා කියන්නේ. ඒකට ප්‍රජාතන්ත්‍රවාදී ක්‍රමවේද තිබෙනවා. ඉතින් බන්ධනාගාරික පරිපාලනය ආරක්ෂක නිලධාරීන්ට කරන්න බෑ. උන් කරල්ලක් ආවොත් මර්ධනය කරන්න උත්සාහ කළයි. ඒ වගේම පාලනය කරන්න උත්සාහ කරයි. බන්ධනාගාර පරිපාලනයේ ඇත්ත වශයෙන්ම සිද්ධ වෙලා තිබෙන්නේ මොකක්ද කියන එක ආණ්ඩුව ඇයි මේ තේරුම් ගන්න නැත්තේ? වාර්තා ගන්නාවකින් එළියට දාලා තිබෙනවා. මේක අලුත් කාරණා නෙවෙයි. එතකොට හිරකරුවන්ගේ දැඩි මානසික පීඩනය, හිරගෙදර ඇතුළේ තියෙන තදබදේ, නඩු දැවැන්ත ලෙස ප්‍රමාදය, ඔවුන්ට පහසුකම් අඩුවීම මේ වගේ ගොඩක් කාරණා තිබෙනවා. එතකොට ඒවට උත්තර ක්‍රමානුකූලව හොයන්න එපායි. අපි කියන්නේ ඒක රැකින් මේ සියල්ල විසඳන්න පුළුවන් කියලා. හැබැයි අඩු ගානේ අවුරුදු දෙකක් ගිහිල්ලා මේ ආණ්ඩුවට බැරි වුණානේ බන්ධනාගාර ප්‍රතිසංස්කරණය පිළිබඳ කිසිදු සාධනීය පියවරකට යන්න. කරේ එකම දෙයයි තවත් බන්ධනාගාර පුරවන එක. වෙන මුකුත් පියවරක් ගත්තේ නැහැ. දැන් රජයේ රස පරීක්ෂක වාර්තා ප්‍රමාද නම් ඒකට අලුත් ලැබ්ස් හදලා ඒ අලුත් කාර්ය මණ්ඩල අරගෙන මේ වගේ දේවල් කරලා පරීක්ෂණ වාර්තා කඩනම් කරන්න එපා. ඒ වගේම පොලිස් පරීක්ෂණ ප්‍රමාදය වෙනවා නම් වාර්තා ප්‍රමාද වෙනවා නම් නීතිපති දෙපාර්තමේන්තුවේ මැදිහත් වීම ප්‍රමාදයන් ඒවා කාර්යක්ෂම කරන්න ඕනේ. තාක්ෂණික ක්‍රමවේදයන් අනුගමනය කරන්න එපා. එහෙම නැතුව මේක පැත්තකින් තියලා කොලේ වහලා තුවක්කුවක් අරගෙන අපි කියන හැටියට හිටපල්ලා කියලා තුවක්කුව පෙන්නගෙන ඉඳීම හැමදාම කරන්න බෑ. ඒක තමයි අපි කියන්නේ සැබෑ ලෙස රඳවියන්ගේ මේ තියෙන මානසික පීඩනය සහ ප්‍රශ්නය ආණ්ඩුව හඳුනා ගන්න උත්සාහ කරන්නේ නැතුව අඳුරේ අතපත ගාමින් යනවා. දැන් බන්ධනාගාර ගැන කියද්දී මේ ඉස්සල්ලා chance එකේ ශ්‍රී ලංකාවේ ස්පටෙන් ගන්නවා පොහොට්ටුවෙන් ගන්නවා ඔබතුමාලාගෙන් ගන්නවා ඊළඟට ඔබතුමාලාගෙන් දැන් ආණ්ඩුවේ ජනප්‍රියම ක්‍රියාදාමය නෙමේ සතියකට වරක් කාව හරි අත්අඩංගුවට ගැනීම රිමාන්ඩ් වාරයට පත් කිරීම ඊට පස්සේ පුළුල් ප්‍රචාරයක් දෙන එක මහා හොරකම් දෙවන්ත හොරකම් අල්ලගත්තයි කියලා කියන එක. හැබැයි මම දැක්ක ගිය සතියේ අර සිද්ධ වුණු දෙයි මම නංගා කියන්නේ නැහැ. ඒකේ ලක්ෂ 25ක්ද කොයිද පාඩු සිද්ධ කළායි කියලා ගාන හරියට මට මතක නැහැ. රජයට පාඩුවක් සිදු කළා. ඇත්තටම මොකද්ද ඇති කළ යුතු නීති ප්‍රතිසංස්කරණය? මම කියන්නේ රජයට පාඩුවක් සිදු කළා නම් ඒකට යම් දඬුවමක් තියෙන්න ඕනේ. හැබැයි ඒ අතරතුර රජයට සිද්ධ වෙච්ච පාඩුව අය කර ගැනීමේ ක්‍රමයකුත් තියෙන්න ඕනේ. ඒක මේ රටේ සමස්ත ආර්ථිකයට කොච්චර බලපෑමක් සිදු වෙනවද? බලන්න ගල්ලඟුරු වංචාවෙන් කෝටි 1000යි. අර හැකර්වරු අතට ගියායි කියලා ආණ්ඩුව පුනපුනා කියන ඩොලර් බිලියන 2 මිලියන 2.5 මුදල ගත්තොත් කෝටි 100කට ආසන්නයි. දැන් ඒවා රුපියල් 7 නෙවෙයි ඩොලර්. දැන් ගල්ලඟුරු එකේ පාඩුව ඩොලර්. දැන් එවැනි වංචාවන් වහා නවත්ත ගන්න එකනේ පළවෙනි දේ. අපි කියන්නේ ඉතිහාසයේ වැඩි කරලා තියෙනවා නම් කාටවත් දඬුවම් කරන්න එපා පරීක්ෂණ කරන්න එපා කියලා කොයි වෙලාවකත් අපි කියන්නේ නැහැ. පරීක්ෂණ කරන්න සාධාරණ යුක්ති සහගත වෙන්න. හැබැයි
දැන් වෙන දේවල් ඊට වඩා භයානකයිනේ. කන්ටේනර්ස් 320න් වංචාව, ගල්ලඟුරු වංචාව, ඩොලර් බිලියන 2.5 වංචාව මේ වගේ ගොඩක් දේවල් පෙළට එකතු වෙලා තියෙනවා. ඒ ඔක්කොම පැත්තක. ඒ ඔක්කොම පැත්තකින් තියලා මේ එකක් අරගෙන ආණ්ඩුව ප්‍රචාරයෙන් සහ මේ වගේ දැවැන්ත ක්‍රියාදාමයක් කළායි කියලා මහ ජනතාවට ඒත්තු ගන්නමින් මේ දුවන්න හදන්නේ తాවකාලික සුවයක් සඳහා පමණයි. දැන් නීතිඥ සංගමයේ මෙතෙක් කල් කී තියෙන ජනාධිපතිතුමාගෙන් අවස්ථාවක් හම්බුනේ නැහැ කියන්නේ හෙට දින අවස්ථාව වුණ සාකච්ඡා කරනවා. ඇත්තම ඒ සාකච්ඡාව ඔය සංශෝධනය ගැසට් කරන්න ඉස්සලා දුන්නා නම් හොඳයි. අවාසනාවට එහෙම කළේ නැහැ. මොකද ආණ්ඩුවේ වුණෙම දෙන්න ඇත්තේ ඇත්තටම නීති සංගමේ මගහරින්න බැරිකමක් ඇති. ඔන්න අපි හම්බුණා කියලා කියන්නේ නීති සංගමයට හම්බුණා. අපේ අදහස් කිව්වා. එතකොට අපි දැන් හැමෝම දැනුවත් කළා වගේ කතාවක් කියන්න වෙන්නේ නැතුව හම්බ වෙන්නේ. නීති සංගමේ ස්ථාවරය බොහොම පැහැදිලිව ප්‍රකාශ කරලා තිබුණා. ඕන් දිගින් දිගටම කියන්නේ 22 වෙනි සංශෝධනය නැත්නම් ඔය ශ්‍රේෂ්ඨාධිකරණය සහ අභියාචනාධිකරණයේ නිශ්චකාරවරුන්ගේ විශ්‍රාමික වයස් සීමාව දීර්ඝ කිරීම කරන්න යන්න එපා කියලා. ඕන් එතන හේතු ගොඩක් කියනවා. ඒ හේතු සාධාරණයි. ඒතකොට ආණ්ඩුව අඩු ගන්න ඒකට යහපත් ප්‍රතිචාරයක් දක්වනවා නම් හොඳයි. සාකච්ඡාවේ ප්‍රතිඵලයක් තියෙනවා. ඒක මාධ්‍ය සංදර්ශනයක් නොවිය යුතුයි. අපි දන්නේ නැහැ නීති සංගමයේ දීලා තියෙන සාකච්ඡාව මාධ්‍ය සංදර්ශනයක්ද කියලා. ඉතින් ජනාධිපතිවරයා ඒ සාකච්ඡාවෙන් පස්සේ ජනාධිපති මාධ්‍යාංශය නිවේදනයක් නිකුත් කරයි සුපුරුදු පරිදිම නීති සංගමයට කරුණු පැහැදිලි කළා. තවත් ඔකට බොරු දෙක තුනකුත් එකතු කරයි. එකතු කරලා ප්‍රචාරයක් කරා. එච්චරයි වෙන්නේ. 22 වෙනි සංශෝධනයේ අකුල ගැනීමක් සිද්ධ වෙන්නෙත් නැහැ. ඕනේ කරන්න උත්සාහයක් නැහැ. මොකද මේ රටේ බහුතරයක් දෙනා ඒක ගැන කියන මතයට කැමති නම් මහජන මතයට ගරු කරන ආණ්ඩුවක් නම් ඕනම වෙලාවක Taman රිවර්ස් වුණා කියලා ඒක වරදක් නෙවෙයි. ඒක ජනතාවට ගරු කරලා කරන දෙයක්. එහෙම නැතුව මේ හදන්නේ අර මේක යටින් තව විශාල ගිනි ගොඩක් තිබෙනවා. අපිට ආරංචි ව්‍යවස්ථාවේ යම් අඩුපාඩුවක් අල්ලගෙන ඒ ව්‍යවස්ථා අඩුපාඩුකමුත් මේගොල්ලෝගේ වාසියට හරව ගන්න උත්සාහ කරනවායි කියලත් ආරංචි මාර්ග තිබෙනවා. අපි කියන්නේ ඒ කිසිවක් කරන්න නෙවෙයි මේ ආණ්ඩුවට ජනතාව බලය දුන්නේ. සැබෑ ලෙස සිස්ටම් චේන්ජ් එකක් කරලා මේ රටේ අලුත් ගමන් මාර්ගයක් යන්න. හැබැයි අලුත් මාර්ගයේ කෙසේද කිව්වොත් පරණ ආණ්ඩුවලටත් වඩා අන්ත දූෂිත සහ වැරදි ක්‍රමයකට මේ ආණ්ඩුව යන්නේ. හරි. thank you.